අහස දිහා බලන එක ඒක නිකම්ම බැලීමක්ම නෙවෙයි නේද? අර විශ්වය එක්ක සම්බන්ධ වෙනා වගේ හැඟීමක්. ඇත්තටම ඒක හරි විශේෂයි. අද අපි කතා කරමු මේ අහස නිරීක්ෂණය කියන මූලාශ්‍රය ඇසුරෙන්. බලමු කොහොමද මේ වැඩේට අත ගහන්නේ, මොනවද ඕනේ වෙන්නේ, අර පියනියහින් මොනවද බලන්න පුළුවන්. එහෙම දේවල්. ඔව්, ඒක තමයි හොඳම දේ. කවුරුත් හිතන තරම් අමාරු නෑ පටන් ගන්න. අර ලොකු උපකරණ ඒව මුලතම ඕනේ නෑ. ඇත්තද? අපේ ඇහැම ඇති. පියවි ඇහැ කියන්නේ හරිම ප්‍රබල දෙයක්. ඒකෙන් පුදුම දේවල් දකින්න පුළුවන්. එහෙනම් මුලින්ම කියන්නකෝ මොනවද අත්‍යවශ්‍යම දේවල් මූලාශ්‍රය කියන විදියට. හොඳ අඳුරු තැනක් ඕනේ නේද? අනිවාර්යයෙන්ම ඒක තමයි ප්‍රධානම දේ. අර නගරයේ ලයිට් එළියෙන් ඈත අර මොකක්ද එකට කිව්වේ ආලෝක දූෂණය? ඕ ආලෝක දූෂණය. ඒකෙන් තොර තැනක් වෙන්න ඕන. නැත්තම් අර සියුම් දේවල් අහසේ තියෙන ඒවා පේන්නෙම නෑ. හරි. තැන හරි. ඊළඟට ඉවසීම. ඒකත් ඕන. අපේ ඇස් අඳුරට හරියටම හුරු වෙන්න විනාඩි 20ක් 30ක් විතර යනවා. විනාඩි 20ක්. ඔව් 20ක් 30ක් වගේ. ඇහැ ඇතුලේ අර රොඩොප්සින් කියන වර්ණකයේ තමයි වැඩේ කරන්නේ. ඉතින් ඒ වෙලාවේදී අර සුදු ලයිට් එකක් ගැහුවොත් ඒකයි නේද අර සාමාන්‍ය ටෝච් හොඳ නෑ කියන්නේ. අන්න ඒකයි. ඒ හුරුවීම නැති වෙලා යනවා. රතු එළියක් තියෙන ටෝච් එකක් නම් ඒ අවුල ගොඩක් අඩුයි. රොඩොප්සින් වලට ඒක ලොකු බලපෑමක් කරන්නේ නෑ. ඒක නෝ හොඳ කාරණයක්. එතකොට අහසත් පැහැදිලි තැනත් අඳුරුයි ඇසොත් හුරු වුණා කියමුකෝ. දැන් මොනවද හොයාගන්න තියෙන්නේ? අර තරුසිතියම් ඇප් එකක් තියෙනවා කියවා නේද? මූලාශ්‍රයේ ස්කයි view light වගේ. ඔව් ස්කයි view light, Star Walk 2 වගේ apps. ඒවා ගොඩක් උදව් වෙනවා. තරු රටා හොයාගන්න, ග්‍රහලෝක තියෙන තැන් බලාගන්න. එතකොට පියවියෙන් මොනවද පේන්නේ? අනේ ඕනතරම් දේවල්. අපේ හඳම ගන්නකෝ. නිකම් වටකුරු දෙයක් විතරක් නෙවෙයි හොඳට බැලුවොත් ආවාට කඳු ඒවා පේනවා. ආවාට එමත්. ඔව් විශේෂයෙන් අර අඩහඳ දවස්වල එළියයි අඳුරයි වෙන වෙනමයිම තියෙන්නේ. අනේ හරිය බැලුවම ඒ කඳුවල හෙවණැලි එහෙම හරි ලස්සනට පේනවා. ග්‍රහලෝක ගැනත් කියනවා සිකුරු, අංගහරු, බ්‍රහස්පති, සෙනසුරු. ඒවා අර දීප්තිමත් තරු වගේලු නේද? ඔව් දීප්තිමත් තරු වගේ තමයි. හැබැයි පොඩි වෙනසක් තියෙනවා. ඒ මොකද්ද? මූලාශ්‍රයත් කියනවා වගේ ග්‍රහලෝකාර තරු වගේ ටිකක් අඩුවෙන් තමයි බැබලෙන්නේ වගේ පේන්නේ. ඒ කියන්නේ නිවි නිවි පත්තු වෙන ගතිය අඩුයි. ඒවා අපිට ළඟ නිසා. ඒකත් ඇත්ත. ඊට පස්සේ ඉතින් තරු මිලියන ගණක්. මිලියන නෙමෙයි බිලියන ගණන්. ඒව එකතු වෙලා හැදෙන තාරකා මණ්ඩල. අර රට. අපි දන්නේ ඉවන අර බක්කමූණා ඔරයන් කියන්නේ සැරේටියයි හද්දින්නයි. අන්න ඒවා ලංකාවට හොඳට පේනවා. හොඳටම අඳුරයක් නම් සඳත් නැත්නම්. ක්ෂීරපතය. ඔව් ක්ෂීරපතය. අහස හරහා යනවා වගේ පේනවා අර ලාසුදු පාට පටියක්. එයටම අපේ මන්දාකිනිය. අපි ඉන්නෙත් ඒකෙමයි. ඒකනම් බලන්නම ඕන දෙයක්. අර වල්ගාතරු වැටෙනවා කියන්නේත් උල්කාපාත වර්ෂා නේද? මූලාශ්‍රයේ තිබ්බ ජෙමිනිඩ්ස් පර්සිඩ්ස් කියලා. ඒකත් හරිම ලස්සන දර්ශනයක්. ඇත්තටම ඒව වල්ගාතරු නෙමෙයි. අර වල්ගාතරු ගියාම දාලා යන දුවිලි අංශු. ඒව පෘථිවි වායුගෝලයට එනකොට පිච්චිලා යනවා. අනේ ආලෝකය තමයි අපි දකින්නේ. හරිම අපූර්වයි. ඉතින් පියවි ඇහැට එහාට ගිහින් තව ටිකක් විස්තර බලන්න ඕන නම් පටන් ගන්න හොඳම දේ අර බයිනෝකියුලර්ස් එකක් ද්විත්ව දුරදක්නයක්. ඒකෙන් මොනවද තව පේන්නේ? සඳේ ආවාට තව පැහැදිලිව පේනවා බ්‍රහස්පති ග්‍රහයා වටේ තියෙන එයාගේ දීප්තිමත්ම හඳල් 4 පොඩි තිත් වගේ පේනවා. ඇත්තද? ඔව්. ඊට පස්සේ අර තරු පොකුරු, ස්ටාර් ක්ලස්ටර්ස්, ඇන්ඩ්‍රොමිඩා වගේ අපිට කිට්ටුම මන්දාකිනිය ඒවත් යන්තමට බලා ගන්න පුළුවන්. ඊටත් වඩා ගැඹුරට යන්න නම් ඉතින් ටෙලස්කෝප් එකක් මොන වෙරව ඇති නේද? ඔව් දුරදක්නයක් අර වර්තන පරාවර්තන සංයුක්ත කියලා ಜಾති තියෙනවා. ඒ විස්තර වලට දැම්ම යන්න ඕනේ නෑ. ඒකෙන් ඉතින් සෙනසුරුගේ වලලු වගේ දේවල්, නිහාරිකා ඒව බලා ගන්න පුළුවන්. ලංකාවේ ඉඳන් බලන එකේ විශේෂ වාසියක් තියෙනවා කියලාත් මූලාශ්‍රය කියනවා. ඔව් ඒක ලොකු දෙයක්. අපි ඉන්නේ සමකේට කිට්ටුවනේ. ඒ නිසා උතුරු අහසේ තරුයි දකුණු අහසේ තරුයි දෙකම බලා ගන්න පුළුවන් සමහර වෙලාවට එකම රෑක. ඒ කියන්නේ අර දකුණේ කුරුසේ වගේ ඒවත් පේනවා. ඔව් දකුණේ කුරුසේ ඇල්ෆා සෙන්චුරි වගේ දකුණේ තරු. ඒ වගේම උතුරේ තරුත් බලන්න පුළුවන්. ආලෝක දූෂණයේ අඩු තැන් ඕනෙත් අර රත්නපුර නුවරඑළිය බදුල්ල වගේ ටිකක් කඳු කරපැති හොඳයි. නිරීක්ෂණයට හොඳම කාලය අමාවකද පෝයද?
ඒක බලන දේ අනුව වෙනස් වෙනවා. අර ක්ෂීරපතය වගේ දුර්වල නිහාරිකා වගේ හරිම අඳුරු දේවල් බලන්න නම් අමාවක තමයි හොඳම. මොකද සඳේලියෙන් බාධාවක් නැහනේ. හඳ බලන්න නම් හඳේ විස්තර බලන්න අර ආවාට හැම ඒවට නම් පුර 15වක පෝය දවස් හොඳයි. හඳ හොඳට ලොකුවට දීප්තිමත්ව තියෙනවානේ. තව දෙයක් තියෙනවා. අර තාරකා ඡායාරූපකරණය කියලා. ඒ කියන්නේ අහසේ ෆොටෝ ගන්න එක. ඒකත් හරිම ජනප්‍රියයි දැන්. හොඳ කැමරාවක් අර DSLR එකක් හරි මිරර්ලස් එකක් හරි ට්‍රයිපොඩ් එකකුත් තියෙනවා නම් ට්‍රයිපොඩ් එකක්. අර කකුල් තුනේ ස්ටෑන්ඩ් එක. ඔව් ඒක අනිවාර්යයි. මොකද කැමරාව සෙලවෙන්න බෑනේ. ඒම තිබ්බම අර ස්ටාර් ට්‍රේල්ස් වගේ ඒ කියන්නේ පෘථුවිය කැරකෙන නිසා තරු අහස හරහා ඇඳිලා යනවා වගේ පේන රට. ඒවා ෆොටෝ ගන්න පුළුවන්. හරිම ලස්සන ඇති ඒක නා. මේ හැමදේම එක්ක ආරක්ෂාව ගැනත් මතක් කරන්න ඕනේ නේද? අනිවාර්යයෙන්ම අඳුරේ යනකොට පරිස්සමෙන්. විශේෂයෙන් නුහුරු තැන්වල. වනසත්තු එහෙමත් ඉන්න පුළුවන්. ඔව් ඒ ගැන අවධානයෙන් ඉන්න ඕන. පුළුවන් නම් තනියම යන්නේ නැතුව කණ්ඩායමක් එක්ක යන එක හොඳයි. අනිත් එක කාලගුණය. ඒකට හරියන ඇඳුම් ඇඳගෙන යන්න ඕනේ. හරි. එතකොට මේ ඔක්කොම ගත්තම පේනව නේද? අහස නිරීක්ෂණය කියන්නේ අර හරිම ලේසියෙන් පටන් ගන්න පුළුවන් දෙයක්. ඔව්. පියවි එහෙන්නුනත් පටන් අරන් ටික ටික ඉගෙන ගන්න, අලුත් දේවල් හොයා ගන්න, පුදුම වෙන්න ඕන තරම් දේවල් තියෙනවා. විනෝදාංශයක් වගේම විද්‍යාවක්. ඇත්තම. පොඩියට පටන් අරන් ක්‍රමයෙන් දියුණු වෙන්න පුළුවන්. ඉතින් අන්තිමට හිතන්න දෙයක් ඉතුරු වෙනව නේද? මේ මූලාශ්‍රවල කෙලින්ම කියලා නැතත් මේ අහස දිහා බලලා දැනෙන අර ලොකු හැඟීම, අර විශ්වයේ තියෙන විශාල බව, ඒ නිහඬ සුන්දරත්වය, ඒක අපේ එදිනදා ජීවිතේ දිහා අර පොඩි පොඩි ප්‍රශ්න දිහා බලන විදිහටත් යම් බලපෑමක් කරනවා ඇති නේද? පොඩි වෙනසක්වත්. අනිවාර්යෙන්ම මේක වෙනම අත්දැකීමක්. ඒක ජීවිතය දිහා බලන විදිය වෙනස් කරනවා නිසකයි.